සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL Go Pro Boy Creative Corner කියන තවත් interesting Lightroom tutorial එකකට. ඉතින් ඔයා SL Go Pro Boy YouTube channel එකත් එක්ක දිගටම set වෙලා ඉන්න කෙනෙක් නම් ඔයා මේ වෙනකොටත් දන්නවා අපි අපේ channel එක තුලින් Lightroom preset 31ක් කතා කරලා ඉවරයි. ඉතින් අද අපි මේ කතා කරන්න හදන්නේ අපේ Lightroom series එකේ 32 වෙනි preset එක. ආරාධනා කරනවා අපි කලින් කතා කරපු preset 31කින් එකක් හරි ඔයාලට miss වුණා නම් එකක් හරි test කරන්න අමතක වුණා නම් මොන්න එන්න අපේ SL Go Pro Boy YouTube channel එකට ඇවිල්ලා මේ Lightroom preset 31ම try කරන ගමන් මේ හැම preset එකක්ම ඔයාලට නොමිලේ download කරගන්න ඕන chance එක දීලා තිනවා. අපි වීඩියෝ එක ඉස්සරහට කතා කරන ගමන් බලමු කොහොමද මේ හැම Lightroom preset එකක්ම නොමිලේම download කරගන්න කියලා. ඉතින් ඔන්න අද තරම් ඇවිල්ලා තියෙන super interesting Lightroom mobile preset එකක්. වීඩියෝ එකට යන කලින් අපි බලමු sample photos වල හැසිරීම මොන වගේද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අද preset එක apply වුණාට පස්සේ අපි sample photos වල හැසිරීම මොන වගේද කියලා flat vibe එකක් තියෙන photo එකට ලස්සන bright full detail look එකක් add වෙලා තියෙනවා. ඉතින් ඔයාගේ අඳුරු වුණු photo එකට detail සහ bright look එකක් හොයන කෙනෙක් නම් ඔන්න මම recommend කරනවා super preset එකක් වෙයි මේ basic tone Lightroom preset එකේ volume 2 එක. ඒ වගේම තමයි මතක් කරනවා මේ preset එකේම අපි කලින් කතා කරපු version එක basic tone volume 1 එක තාමත් ඔයා නරඹුවේ නැත්නම් ඔයාලා description එකේ වගේම ඔයාලට උඩින් දැන් YouTube card එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් වැඩි කල් වෙලා ගන්න ඕනේ නැහැ. අපි බලමු කොහොමද මේ basic tone Lightroom preset volume 2 එක create කරගන්නේ කියලා. ඉතින් ඔන්න හැමදාමත් වගේ මම ෆොටෝ එකක් සිලෙක්ට් කරගෙන තිනවා අද preset එක ක්‍රියේට් කරගන්න. ඉතින් මේ ෆොටෝ එක නම් මම ඉන්ටර්නෙට් එකෙන් DNG ෆෝමැට් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ෆොටෝ එක. සුපුරුදු පරිදි හැමදාමත් වගේ මම මුලින්ම යනවා ලයිට් පැනල් එකට මේ විදිහට. ලයිට් පැනල් එකේදී මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් exposure bar එකේ value එක මම අරගෙන යනවා +0.62 වෙනකම් මේ විදිහට. contrast bar එක -14, highlights -55, shadows -2, whites bar එකේ value එක -18, අවසාන තියෙන blacks bar එකේ value එක මම අරගෙන යනවා +25 වෙනකම්. ඔන්න අපි light panel එකේ basic settings ටික මේ වෙනකොට හදාගෙන ඉවරයි. මම ඊළඟට යන්නේ curve tone එකට. ඉතින් ඔයාලට මේ tutorial එක අතර වාරේ live මේ tone curve එක edit කරලා පෙන්නුවොත් ලොකු කාලයක් ගත වෙන නිසා මම clipboard එකට tone curve එකේ settings ටික copy කරගෙන ඇවිල්ලා තිනවා. මම මේ විදිහට උඩ dot තුන touch කරලා copy කරගත්ත settings ටික මේ විදිහට paste කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අද අපි මේ කතා කරන basic tone volume 2 එකේ curve tone එක මොන වගේද හැසිරෙන්නේ කියලා උඩම point එක මම ටිකක් පහළට අරගෙන ඇවිල්ලා තිනවා. ඒ වගේම තමයි මැදින් additional point 3ක් add කරගෙන ඒ point 3 ලස්සන curve එකක් එන විදිහට adjust කරගෙන තිනවා. මම යන්නම් red color එකට. ඉතින් ඔයාලට red color එකේදීත් බලා ගන්න පුළුවන් ටිකක් විතර සංකීර්ණ point line up එකක් මම මැදින් additional point 4ක් add කරගෙන තිනවා. අපි යමු green color එකට. green color එකේ red color එක හා සමානම point line up එක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. blue color එකත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ කලින් අපි බලපු red color එක green color එක වගේම සමාන point line up එකක් තමයි. මම ඊළඟට එනවා black and white tone curve එකට. ඉතින් black and white tone curve එකෙත් ඔයාලට බලා ගන්න පුළුවන් යට හරියෙන් මේ line එක පොඩ්ඩක් curve වෙලා තිනවා. ඒ වගේම තමයි උඩ හරියුත් මේ line එක පහළට පොඩ්ඩක් මම curve කරගෙන තියෙනවා. ඉතින් මම හැමදාමත් කියනවා වගේ ඔයාලට ආයෙත් පාරක් මතක් කිරීමක් කරනවා මේ tone curve එකේ settings ටික සංකීර්ණයි කියලා. ඔන්න tone curve එක miss කරලා යන්න එපා. tone curve එක ගැන අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න. Lightroom වලින් edit කරන්න ආස කෙනෙක් නම් වැදගත්ම වෙන සුපිරිම tool එකක් තමයි මේ tone curve එක කියන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මම මේ හදන settings වලින් යැපෙන්නේ නැතුව මෙතනින් එහාට ගිහලා අලුත් settings ඔයාලා try කරලා බලන්න කියලා ඔන්න මම ඔයාලට මෙතෙන්දී මතක් කරනවා. ඉතින් ඔන්න tone curve එක ටික ඉවරයි. මම මේ විදිහට done එක touch කරලා එළියට යනවා. ඉතින් අපි මේ වෙනකොට අපි කතා කරන preset එකේ light panel එකේ settings එක සම්පූර්ණයෙන්ම edit කරගෙන ඉවරයි. මම photo එක උඩ touch කරලා පෙන්නනම් ඔයාලට මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් flat vibe එකක් තිබ්බ ටිකක් අඳුරු ගතියක් තිබ්බ අපේ photo එකට දැන් හොඳ bright full colorful look එකක් add වෙලා තියෙනවා. ඉතින් මම ඊළඟට යන්නේ color panel එකට. color panel එකේදී ඔන්න ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් අපේ basic settings ටික මම මෙතනින් temperature එකේ value එක අරගෙන යනවා -6 වෙනකම් මේ විදිහට. tint bar එකේ value එක +7, vibrance එකේ value එකට මම කිසිම වෙනසක් කරගන්නේ නැහැ. saturation එකේ value එක මම -5 කරගන්නවා මේ විදිහට. මම ඊළඟට යන්නේ color mix tool එකට. color mix tool එකේදී මුලින්ම ඔයාලට බලා ගන්න හම්බෙන්නේ red color එක. red color එකේ hue එකේ value එක මම +10 කරගන්නවා මේ විදිහට. saturation එක -18, අවසානයේ තියෙන luminance bar එකේ value එක -25. මම ඊළඟට යනවා orange color එකට. orange color එකේ hue එකේ value එක +1 කරගන්නවා මේ විදිහට. saturation එක -38, luminance bar එකේ value එක -30. මම ඊළඟට යනවා yellow color එකට. yellow color එකේ hue එකේ value එක -11, saturation එක -20, අවසානයේ තියෙන luminance bar එකේ value එක +40. මම ඊළඟට යනවා green color එකට. green color එකේ hue එකේ value එක +8, saturation එක -19, luminance bar එකේ value එක +70. මම ඊළඟට එන්නේ magenta color එකට. magenta color එකේ hue එකේ value එක -34, saturation එක -11, luminance bar එකේ value එකට අපි මෙතනදී කිසිම වෙනසක් කරගන්නේ නැහැ. මම යනවා ඊළඟට තියෙන blue color එකට. blue color එකේදී hue එකේ value එක මම අරගෙන යනවා -17 වෙනකම් මේ විදිහට. saturation එකේ value එක -32. සුපුරුදු පරිදි අවසානයේ අපිට හම් වෙන luminance bar එකේ value එක මම මෙතනදී අරගෙන යනවා -39 වෙනකම්. මම ඊළඟට යනවා purple color එකට. purple color එකේ hue එකේ value එක මම අරගෙන යනවා +70 වෙනකම් මේ විදිහට. saturation එක -45,
luminous by එකේ value එක +10. මම ඊළඟට යනවා pink color එකට. pink color එකේ hue එකේ value එක +8, saturation එක +60, luminous by එකේ value එක -13. ඔන්න අපි color mix tool එකෙත් වැඩ ටික සම්පූර්ණයෙන්ම ඉවරයි. මම done එක touch කරලා එළියට යනවා. ඉතින් මම ඊළඟට යන්නේ color gradient tool එකට. මේ color gradient tool එක ගැන මම අපේ channel එකේ කතා කරපු Lightroom preset video කීපයකම වගේ කතා කරලා තියෙනවා. ඉතින් ආරාධනා කරනවා මේ videos උත් miss කරගන්න එපා. අනිවාර්යයෙන් මේ videos නරබලා මේ gradient tool එක ගැන හොඳ අවබෝධයක් ගන්න කියලා ඔන්න ඔයාලට ආරාධනා කරනවා. ඉතින් අද අපි හදාගන්න preset එකේ color gradient tool එකේ මුලින්ම මම යන්නේ highlights වලට. highlights වලදී hue එකේ value එක මම අරගෙන එනවා 21 වෙනකම් මේ විදිහට. saturation එක 5, luminous එකේ value එකට මම මෙතනදි කිසිම වෙනසක් කරගන්නේ නැහැ. පහලින් වලට බලා ගන්න පුළුවන් blending by එක. blending by එකේ value එක මම අරගෙන එනවා 100 වෙනකම් මේ විදිහට. ඔන්න අපි color gradient tool එකෙත් වැඩ ටික මේ විදිහට ඉවරයි. මම done එක touch කරලා මේ විදිහට panel එකෙන් exit වෙනවා. ඔන්න අපි මේ වෙනකොට අද අපි කතා කරන preset එකේ light panel එක වගේම color panel එකෙත් සම්පූර්ණම settings ටික හදාගෙන ඉවරයි. වීඩියෝ එකේ මුලදීත් මම මතක් කරා ඔයාලට අපි අපේ channel එක තුලින් කතා කරන හැම Lightroom preset එකම ඔයාලට නොමිලේම download කරගන්න ඕන chance එක තියෙනවා කියලා. කරන් තියෙන්නේ පුංචි දෙයක්. ඔයාලා හැමෝටම YouTube card option එක යටතේ මේ වීඩියෝ එකේ දකුණු අත පැත්තේ උඩ කෙළවරින් පුංචි password එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ password එක දැක්ක ගමන්ම අනිවාර්යයෙන්ම කොහේ හරි note එකක් දාගන්න. එතනින් පස්සේ ඔයාලට පුළුවන් පළල description box එකේ අපි සම්පූර්ණ විස්තරයක් දාලා දෙනවා කොහොමද මේ Lightroom preset එක download කරගන්නේ කියලා. description එක හොඳින් කියලා ඒ step ටික එකින් එක හරියට අනුගමනය කරලා මේ preset හැම එකක්ම නොමිලේම download කරගන්න කියලා ඔන්න HSL Pro Boy ඔයාලට ආරාධනා කරනවා. ඉතින් අපි preset එකේ ඉස්සරහට යමු. මම ඊළඟට යන්නේ effect panel එකට. effect panel එකේ ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් texture එක. texture එකේ value එක මම අරගෙන යනවා +16 වෙනකම් මේ විදිහට. clarity එකේ value එක +20. ඉතින් ඊට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් dehash එක, vignette එක, midpoint එක වගේ settings ටික. අද අපි මේ කතා කරන basic tone volume 2 කියන preset එකේ effect panel එකේදී අපි අනික් settings ටික edit කරගන්නේ නැහැ. ඔන්න අපි effect panel එකේ වැඩ ටික ඉවරයි. මම ඊළඟට යන්නේ detail panel එකට. detail panel එකේදී ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ sharpening එක. sharpening එකේ value එක මම මෙතනදී අරගෙන යනවා 52 වෙනකම් මේ විදිහට. ඊට පහලින් ඔයාලට radius එක, detail bar එක, masking එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ values අපි වෙනස් කරගන්නේ නැහැ. default values තියාගෙන මම ඉස්සරහට යනවා. ඊට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් noise reduction bar එක. noise reduction bar එකේ value එක මම අරගෙන යනවා 12 වෙනකම් මේ විදිහට. තවත් පහළට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් color noise reduction bar එක. color noise reduction bar එකේ value එක මම මෙතනදී අරගෙන යනවා 25 වෙනකම් මේ විදිහට. ඉතින් ඔන්න අද අපි කතා කරන basic tone volume 2 එකේ detail panel එකේ සම්පූර්ණම settings ටික අපි හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට මතක් කරනවා අද අපි කතා කරපු basic tone volume 2 එකට related තවත් version එකක් අපි කතා කරා basic tone volume 1 කියන එක. ඉතින් ඔයා තාමත් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මොනම ආරාධනා කරනවා පල්ලෙහා description box එකේ link එක තියෙනවා. අනිවාර්යයෙන්ම ගිහිල්ලා volume 1 වීඩියෝ එකත් බලන්න. ඔයාලට එතකොට අඳුර ගන්න පුළුවන් මේ volume 2 එකේ සහ volume 1 එකේ තියෙන සමානකම් මොනවද, ඒ වගේම වෙනස්කම් මොනවද කියලා. ඉතින් ඔන්න අද අපි කතා කරපු basic tone volume 2 preset එකේ වැඩ ටික අපි මේ විදිහට ඉවර කරගන්නවා. ආරාධනා කරනවා මේ වගේ Lightroom preset අරගෙන එන HSL Pro Boy YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ Facebook page එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. Instagram එකෙන් වගේම TikTok එකනොත් අපි follow කරලා තියාගන්න. ලබන සතියේ සෙන්සුරාදා හවස 6ට super interesting Lightroom mobile preset එකකින් හමුවෙන බලාපොරොත්තු වෙනවා. අදට සමු ගන්නවා. ක්‍රියේටිව් වල හැමෝටම සුබම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.